කොහොමද ඔයාලට අදත් මම ඔයාලට අලුත් වීඩියෝ එකක් අරන් ඇවිල්ලා තියෙනවා. අද මම ගෙනල්ලා තියෙන වීඩියෝ එක තමයි ඔයාලට කියලා දෙනවා අපි එක බල්බ් එකක් කොහොමද ස්විච් තුනකින් ඔන් ඔෆ් කරන්න කියලා තමයි අද මම ඔයාලට මේ වීඩියෝ එකෙන් අරන් ඇවිල්ලා තියෙන්නේ. හරි, ඉතින් අපි බලමු එතකොට මේක කොහොමද කරගන්නේ කියලා. මේක සාමාන්‍යයෙන් අපි පාවිච්චි කරන්නේ පඩි පෙළ තට්ටු දෙකක් තුනක් සාමාන්‍යයෙන් තුනක් විතර එනවනම් අපිට එකම ලයිට් සෙට් එක මේ වගේ මැදත් ස්විච් එකක් දාලා යටයි උඩ තට්ටුවේ ආයෙ මැදයි අපිට එහෙම දාලා මේක ඔන් ඔෆ් කරගන්න පුළුවන්. එකම ස්විච් එකෙන් දාන්නත් පුළුවන්, වහන්නත් පුළුවන්, අනිත් ස්විච් වලින් දාන්න වහන්නත් පුළුවන්. ඒ විදිහට තමයි මේ සිස්ටම් එක තියෙන්නේ. හරි, ඉතින් අපි බලමු කොහොමද එතකොට මේක කරගන්නේ කියලා. ඔයාලට පේනවා මෙතන ස්විච් තුනක් තියෙනවා. මේ ස්විච් තුන දැන් ඔයාලා දන්නවා සාමාන්‍යයෙන් 2 way ස්විච් කියන්නේ මොනවද කියලා. මම ඊට ඉස්සෙල්ලා වීඩියෝ අරන් ගිහලා දෙනවා ලයිට් එක 2 way කරගන්න විදිහට. එතකොට අපිට මේකටත් ඕන 2 way ස්විච් තමයි. එතකොට මම මෙතන ඔයාලට පේනවා ස්විච් තුනක් අරන් තියෙනවා. මේ ස්විච් තුනම මම අරන් තියෙන්නේ 2 way ස්විච් තුනක්. මේ බලන්න යන තුනක් තියෙනවා. එතකොට මේ ස්විච් තුනම 2 way ස්විච් තුනක් තමයි මම එතකොට අරගෙන තියෙන්නේ. හරි, අපි බලමු එතකොට මේක කොහොමද දැන් කරගන්නේ කියලා. මේ විදිහට අපි එක බල්බ් එකක් කොහොමද මේ ස්විච් තුනෙන් ඔන් ඔෆ් කරගන්නේ කියලා. හරි, ඉස්සෙල්ලාම මම මේ ස්විච් අයින් කරලා එක ස්විච් එකක් ගන්නවා. එතකොට මේ ස්විච් එකේ ඔයාලා දන්නවා මේ බල්බ් එකේ අපිට වයර් දෙකක් එනවා. එකක් නියුට්‍රල් වලට යනවා, අනිත් එක තමයි අපි රිටර්න් එක කියලා ගන්නෙ. එතකොට බල්බ් රිටර්න් එක මම මේ විදිහට බල්බ් එක අරගෙන එකක් නියුට්‍රල් එකට අයින් කරගන්නවා. ඊට පස්සේ අනිත් එක මම ස්විච් එකට රිටර්න් එක සම්බන්ධ කරගන්නවා මේ විදිහට. හරි, එක වයර් එකක් අයින් කරගත්තා. හරි, මේකේ බල්බ් එකේ අනිත් වයර් එක අරගෙන අනිත් කොන අරගෙන මම මේ ස්විච් එකේ හයි කරගන්නවා. මේකේ මෙන්න මේ මැද ඇනේට, මෙන්න මේ ස්විච් එකේ මැද ඇනේට තමයි මම මේක සම්බන්ධ කරගන්නේ. හරි, මේ විදිහට මම මැද ඇනේට බල්බ් එකේ වයර් එක සම්බන්ධ කරගන්නවා. වයර් පටල ගන්න එපා, වයර් මාරු කරගන්න නැතුව සම්බන්ධ කරගන්න. වීඩියෝ එක දිගටම බලන්න. වයර් මාරු කරගත්තොත් මේක මේ විදිහට වැඩ කරන්නේ නැහැ. එහෙනම් අපි ස්විච් තුනකින් ඔන් ඔෆ් කරන්න යන්නේ. එහෙනම් හරියට වයර් කනෙක්ෂන් දෙද්දී හරියට වයර් මාරු කරගන්න නැතුව හරියට වයර් ටික දෙන්න. හරි, මම ඊට පස්සේ ඒක ස්විච් එක මැද එකට හයි කරගත්තා. ඊට පස්සේ තව වයර් කෑල්ලක් ගන්නවා. ඒකත් මම මේ විදිහට සම්බන්ධ කරගන්නවා ස්විච් එකේ යට ඇනේට. හරි, මේ විදිහට මම ස්විච් එකේ යට ඇනේට සම්බන්ධ කරගන්නවා ගත්තු වයර් කෑල්ල. හරි, මේ විදිහට යට ඇනේට සම්බන්ධ කරගත්තු වයර් එකේ තව ඒ වයර් එකේ අනිත් කොන තියෙනවනේ. එතකොට මේ වයර් එකේ අනිත් කොන අරන් ගිහිල්ලා අපි ඊළඟ ස්විච් එකට තමයි සම්බන්ධ කරගන්න ඕන. එතකොට මම මේ විදිහට ඊළඟ ස්විච් එක අරගෙන මේ ස්විච් එකේ වයර් බලා ගන්න, වයර් මාරු කරගන්න එපා. වයර් මාරු කරගන්න නැතුව හරියට සම්බන්ධ කරගන්න. එතකොට මේක සම්බන්ධ කරගන්නවා මේ ස්විච් එකේ උඩ ඇනේට. ඔයාලට මතකයි ඇන තුනක් තියෙනවා. ඒකේ උඩ ඇන අපි අරගෙන ගත්තේ යට ඇනෙන් මේකේ සම්බන්ධ කරන්න ඕන උඩ ඇනේට තමයි අපි වයර් එක සම්බන්ධ කරගන්න ඕන. අරගෙන මැදට දුන්නා අපි ලයිට් එකේ රිටර්න් එක. ඊපස්සේ යට ඇනේට වයර් එකක් සම්බන්ධ කරා. ඒ වයර් එක ආපහු ගෙනල්ලා සම්බන්ධ කරනවා අනිත් ස්විච් එකේ උඩ ඇනේට. හරි, මේ විදිහට උඩ ඇනේ සම්බන්ධ කරගන්නවා. හරි, මේ විදිහට සම්බන්ධ කරගත්තා. ඒකේ වයර් දෙකක් සම්බන්ධ කරගෙන ඉවරයි. තව එක වයර් එකයි තියෙන්නේ. ඒ වයර් එක ගෙනිලා අනිත් ස්විච් එකේ උඩ ඇනේට සම්බන්ධ කරගන්න ඕන. හරි, මම හිතනවා ඔයාලට පැහැදිලි ඇති කියලා. මේ විදිහට උඩ ඇනේට තමයි සම්බන්ධ කරගන්න ඕනේ. හරි, ඊට පස්සේ මම තව වයර් කෑල්ලක් ගන්නවා. මේ වයර් කෑල්ල අරගෙන මම අපි බල්බ් එක සම්බන්ධ කරගත්තු ස්විච් එකේ තව එක ඇණයක් ඉතුරු වෙලා තියෙනවා. මම අන්න ඒ ඇණයට සම්බන්ධ කරගන්නවා මෙන්න මේ වයර් කෑල්ල. මෙන්න මේ විදිහට. හරි, මෙන්න මේ විදිහට සම්බන්ධ කරගන්න බල්බ් එක සම්බන්ධ කරගත්තු ස්විච් එකේ උඩ ඇණයට. හරි, මේ විදිහට මම ඒක සම්බන්ධ කරගන්නවා. එතකොට ඒ වයර් එකෙත් තව එක කෙරවලක් තියෙනවා. ඔයාලට පේනවා ඒ ස්විච් එකේ දැන් වයර් තුනම සම්බන්ධ කරගෙන ඉවරයි. ඒ වයර් එකේ කොන, ඒ වයර් එකේ කෙරවල අරන් ගිහලා අපි සම්බන්ධ කරගන්න ඕනේ. එතකොට අපි දැන් හයි කරපු ස්විච් එකේ තියෙනවනේ. හයි කරපු ස්විච් එකේ අනිත්
යට පැත්තට තමයි සම්බන්ධ කරගන්න. අපි උඩ ඇනේට තමයි ඉස්සෙල්ලා සම්බන්ධ කරගත්තේ. දැන් මේක සම්බන්ධ කරගන්න ඕන යට ඇනේට. ඒ කියන්නේ අර ස්විච් එකෙන් එන වයර් එහෙම තමයි සම්බන්ධ කරගන්නවා. අරකින් ඒ පැත්තෙන් උඩින් පටන් ගත්ත වයර් එක මේ පැත්තේ ස්විච් එකේ යට ඇනේටත් බල්බ් එක සම්බන්ධ වයර් එක යටින් පටන් ගත්ත ස්විච් එකේ වයර් එක මේ ස්විච් එකේ උඩ ඇනේටත් තමයි සම්බන්ධ වෙන්නේ. හරි. මම හිතනවා පැහැදිලි ඇති කියලා. මේ විදිහට තමයි අපි වයර් සම්බන්ධ කරගන්නේ. හරි. එතකොට අපිට මේකේ තව එක ඇණයක් ඉතුරු වෙනවා. ඒකටත් මම මේ විදිහට වයර් කෑල්ලක් සම්බන්ධ කරගන්නවා. හරි. මේ විදිහට මම මේ ස්විච් එකේ අරකේ ස්විච් තුනේම ඇණ තුනටම අපි වයර් සම්බන්ධ කරන් ඉවරයි. මේකෙත් දැන් මේ වයර් කෑල්ල සම්බන්ධ කරගත්තාම මේ ස්විච් තුනටම මේ ඇණ තුනටම වයර් සම්බන්ධ කරගෙන ඉවරයි. හරි. මේ විදිහට ඒක සම්බන්ධ කරගෙන ඒ වයර් එකේ අනිත් කොන ඔයාලට පේනවා. ඒ වයර් එකේ දැන් තව ඒ වයර් එකේ අනිත් කොන අනිත් කෙරවල අපි සම්බන්ධ කරගන්නේ කොහෙටද කියලා ඊට පස්සේ බලමු. හරි. මේ විදිහට අරගෙන අපි ඒක සම්බන්ධ කරගන්න ඕනේ. ස්විච් එක හරි පැත්තට හරව ගන්න හයි කරද්දී එතකොට ඔයාලට වයර් මාරු වෙන්නේ නැහැ. හරි. මේක සම්බන්ධ කරගන්න ඕනේ. ඒකෙන් මැදින් යාර ස්විච් එකේ මැදින් ගත්ත වයර් එක අපි සම්බන්ධ කරගෙන මේ අනිත් අන්තිම ස්විච් එකේ උඩ ඇනේට. ඔයාලට පේනවා උඩ ඇනේට තමයි අපි ඒක සම්බන්ධ කරගන්න ඕන. අර ස්විච් එකේ මැදින් සම්බන්ධ කරගත්තු වයර් එක අපි මේ ස්විච් එකේ උඩ ඇනේට තමයි අපි සම්බන්ධ කරගන්න ඕනේ. හරි. ඔයාලට පේනවා මම උඩ ඇනේට තමයි මේ ස්විච් එකේ සම්බන්ධ කරගත්තේ. අරකින් ආපු මැද ඇනෙන් ආපු වයර් එක. හරි. හරි. ඊළඟට අපි ඒකේ තව ඇණ දෙකක් ඉතුරු වෙලා තියෙනවා. හරි. මම තව වයර් කෑල්ලක් ගන්නවා. මේ වයර් කෑල්ල ඒකේ යට ඇනේට මම මේ විදිහට සම්බන්ධ කරගන්නවා. ඔයාලට පේනවා මෙන්න මේ යට ඇනේට මම මේ විදිහට මේ වයර් කෑල්ල සම්බන්ධ කරගන්නවා. හරි. යට ඇනේට සම්බන්ධ කරගෙන මේ වයර් එකේ ඉතුරු කොන දැන් අපි මේ වයර් එකේ තව එක කොනක් තියෙනවානේ. ඒ කොන සම්බන්ධ කරගන්න ඕන අපි මැද ස්විච් එක. ඔයාලට මතකයි මැද ස්විච් එක. හරි. මේකට සම්බන්ධ කරන් ඉවරයි. ඊට පස්සේ මේ වයර් එකේ කොන අරන් ගිහිල්ලා අපි සම්බන්ධ කරලා මැද ස්විච් එක තියෙන ලයිට් එක රිටර්න් එක සම්බන්ධ කරපු ස්විච් නෙමෙයි මැද ස්විච් එක. මැද ස්විච් එකේ අපි මේ වයර් එක දෙන්න ඕනේ. හොඳට බලා ගන්න මේ වයර් එක මාරු කරගන්න එපා. මේ වයර් එක අපි දෙන්න ඕනේ මෙන්න මේ යට ඇනේට තමයි අපි මේ වයර් එක දෙන්න ඕනේ. හරි. මේ විදිහට යට ඇනේ බුරුල් කරලා මේ විදිහට අපි වයර් එක දෙන්න ඕනේ. වයරින් කරද්දී හරියට මේ වයර් ටික වයරින් කරගන්න. එතකොට ඔයාලට මාක් එකක් මොකක් හරි දාලා වයර් කරගන්න. එතකොට ස්විච් එක හයි කරගන්න ලේසි. හරි. මේ එතකොට මේ මැද ස්විච් එකට විතරයි එක ඇනයකට වයර් දෙකක් එන්නේ. අනිත් ඔක්කොම ඇන තුනට වයර් එක එක තමයි එන්නේ. එක වයර් එකක්වත් වෙනස් වෙන්නේ නැහැ. වැඩිපුර යන්නේ මේකට මැද ස්විච් විතරයි යටට විතරක් එනවා මේ වගේ එක ඇනයක්. හරි. ඊට පස්සේ අපි මෙතන ඉතුරු වෙලා තියෙනවා තමයි අපිට එක ඇණයක් ඉතුරුලා තියෙනවා. ඒකට තමයි අපි කරන්ට් එක දෙන්න ඕන. ඒ කියන්නේ විදුලි අපි පේස් එක. අපි කරන්ට් එක දෙන්න ඕන. අන්න ඒ ස්විච් එකට තමයි අපි කරන්ට් එක දෙන්න ඕන. හරි. මම ඒකට මේ විදිහට වයර් කෑල්ලක් සම්බන්ධ කරගන්නවා. ඒකට කරන්ට් එක දෙන්න ඕනේ නිසා. හරි. මේ විදිහට මම ඒ වයර් කෑල්ලත් මේකට සම්බන්ධ කරගත්තා. හරි. දැන් ඊළඟට බලමු අපි මේකට විදුලිය සම්බන්ධ කරගෙන ඊපස්සේ අපි මේ ස්විච් ඔන් ඔෆ් කරලා බලමු කොහොමද වැඩ කරන්න කියලා. ඔයාලට පැහැදිලි ඇති මම වයර් සම්බන්ධ කරගත්ත විදිය. හරි. මම මේ විදියට වයර් සම්බන්ධ කරගත්තා. කරන්ට් එකත් මේකට කරන්ට් එක සම්බන්ධ කරා. ඔයාලට පේනවා දැන් මෙතන මේ මැද ඇනේට තිබ්බහම තමයි මේ ටෙස්ට් රේ පත්තු වෙන්නේ. මැද එකට තමයි අපි සප්ලයි එක කරන්ට් එක දෙන්න ඕනේ. මැද ඇනේට තමයි අපි කරන්ට් එක දීලා තියෙන්නේ. මැද ඇනේට. හරි. අපි දැන් බලමු මේක කොහොමද වැඩ කරන්න කියලා. හරි. ස්විච් එක අපි මේ විදිහට දාගමු. ඔයාලා හිතන්න මේ යට තියෙන පළවෙනි තට්ටුවේ පඩිපෙළ නගද්දි ස්විච් එක. ඊට පස්සේ මැදින් අපි තව ස්විච් එකක් දාලා තියෙනවා. දෙවෙනි තට්ටුව ඇවිල්ලා ඊට පස්සේ ආය උඩ තට්ටුවට යනවා නම් තව ස්විච් එකක් උඩින් දාලා තියෙනවා. එතකොට අපිට මේ ලයිට් එක ස්විච් එකකින් දාලා අනිත් ස්විච් එකෙන් වහන විදිහට තමයි මේ ලයිට් සෙට් එක මේ ස්විච් තුන තියෙන්නේ.
හරි අපි එහෙමනම් ඔන් කරලා බලමු අපි. හරි අපි හිතමු යට තට්ටුවේ ඉඳන් අපි උඩට යනවා කියලා. එතකොට අපි මේ යටින් යද්දි අපි ඉස්සෙල්ලාම මේ ස්විච් එක ඔන් කරනවා. මේ ස්විච් එක ඔන් කරපුවාම ඔයාලට බලන්න පුළුවන් මේ ලයිට් එක ඔන් වෙනවා. හරි. එතකොට පඩිපෙළේ ලයිට් සෙට් එක ඔන්න. එතකොට අපිට දෙවෙනි තට්ටුවට ගිහිල්ලා අපිට මේකෙන් ඊළඟට වහන්න පුළුවන්. හරි. මේ විදිහට වහන්න පුළුවන්. ඊට පස්සේ අපිට උඩ තට්ටුවට යද්දී ආයේ මේකෙන් දාගෙන ගිහිල්ලා ඊළඟ ස්විච් එකෙන් වහන්නත් පුළුවන්. හරි. ඒ විදිහ තමයි මේක තියෙන්නේ. ආපහු උඩින් ඇවිල්ලා මේකෙන් වහන්නත් පුළුවන්. ඊට පස්සේ ආපහු මේකෙන් දාලා මැදකින් දාලා අපිට යටකෙන් වහන්නත් පුළුවන්. උඩින්ම දාලා යටින් වහන්නත් පුළුවන්. ඔයාලට කැමති විදිහට මේක ඔන් ඔෆ් කරගන්න පුළුවන්. හරි හිතනවා ඉතින් මේ වීඩියෝ එක පැහැදිලි ඇති කියලා. ඔයාලටත් මේ විදිහට කරලා බලන්න පුළුවන්. ඔයාලටත් වයරින් කරද්දි මේ වගේ වයරින් කරගෙන ඔයාලා වයරින් කරනවා නම් මේ විදිහට වයරින් කරගන්න. එතකොට අපිට ඕන විදිහට ස්ටෙප් ලයිට් ටික හදා ගන්න පුළුවන්. පඩිපෙළේ ලයිට් ටික ලස්සනට ඔය විදිහට එක ස්විච් තුනකින් ලයිට් සෙට් එක ඔන් ඔෆ් කරගන්න පුළුවන්. හරි ඉතින් එහෙනම් මම හිතනවා වීඩියෝ එක පැහැදිලි ඇති කියලා. වීඩියෝ හොඳයි නම් වීඩියෝ එක ලයික් එකක් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. මොනවා ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. එහෙනම් වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටිය ඔයාලා හැමෝටම බොහොම ස්තුතියි කියලා කියනවා. එහෙනම් අලුත් වීඩියෝකින් හම්බෙමු. ගිහින් එන්නම්. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.